අයිබෝන් කළ පිළිගන්නවා ඉස්සෙල්මෙන YouTube channel එකෙන් එන තවත් තාක්ෂණික අලුත් වීඩියෝ එකක් එක්ක මගේ යාළුවෝ හැමෝම channel එක සතියකට පස්සේ තමයි channel එකෙන් වීඩියෝ එකක් එන්නේ. ඉතින් ඔයාලා හැමෝම channel එකේ වීඩියෝ එකක් එනකම් බලන් ඉන්න. ඉතින් channel එකේ පොඩි ප්‍රශ්නයක් ඇති වුණා. ඉතින් ඒක මට community post එකක් කරහවත් ඔයාලට දැනුම් දීමේ හැකියාවක් තිබෙන්නේ නැහැ. ඒ තරම් channel එකේ ප්‍රශ්නයක් ඇති වුණා. ඉතින් දැන් ඔයාලට වෙනදා සුපුරුදු විදිහටම සතියට වීඩියෝස් 5ක් හරි දවසට එක ගන්න හැටි අනිවාර්යෙන් වීඩියෝ නැරඹීමේ හැකියාව තියෙනවා SLMino YouTube channel එකේ. ඉතින් subscribe කරලා නැති කෙනෙක් නම් දැම්ම වීඩියෝට දෙන රත්පාඩ subscribe button එක click කරන් එතෙන් එන bell එක all notification touch කරගන්න තාක්ෂණය ගැන අලුතෙන්ම ඉගෙන ගන්නට. ඉතින් මේ වීඩියෝෙන් කතා කරමු අපේ මේ පේන wallpaper එකේ එහෙම නැත්නම් home screen එකේ කරන්න පුළුවන් සුපිරි trick එකක් ගැන. ඉතින් ඔයාලට වීඩියෝ එක පටන් ගද්දිම දකින්න ඇති පොඩි වීඩියෝ clip එකක්. මෙන්න මේ ආකාරයට අපි ෆෝන් එක customize කරන්නේ කොහොමද කියලා මේ වීඩියෝෙන් අද කතා කරනවා. ඉතින් වැඩි කතා නැතුව අද වීඩියෝට යමු. ඉතින් යාළුවෝ channel එකේ impression එකෙන් පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා මෙන්න මේ ප්‍රශ්න නිසා. ඉතින් මේ වීඩියෝ එක නොදන්න යාළුවෝට අනිවාර්යෙන් share කරලා ඉස්සෙල්ම මේ YouTube channel එකට අනිවාර්යෙන් සහයෝගයක් දෙන්න. ඉතින් වීඩියෝ හොඳයි නම් like කරන්න. වීඩියෝ ගැන ඔය අදහස channel එක ගැන ඔයාගේ අදහස අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාන්න තමතක කරන්න එපා. ඉතින් වැඩි කතා නැතුව අද වීඩියෝ කතා හරියන්නේ මේකට පොඩි app එකක් download කරගන්න ඕනේ. ඉතින් app එක megabyte 10ක් 9ක් වගේ වෙන්නේ. ඉතින් යාළුවෝ channel එකට ගිහලා බලාගත්තොත් තාක්ෂණය ගැන වීඩියෝ 170කට අධික ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයාලට ඒවත් එතනින් බලාගෙන මේ හැකියාව තියෙනවා. ඔයාලට වැදගත් වීඩියෝස් එතන තියෙනවා නම් ඉතින් subscribe කරොත් විතරයි මේ වගේ වෙනස්ම වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් දැන් මේ වීඩියෝ දෙන්න රතුපාර subscribe button එක click කරගන්න. ඉතින් මේකට පොඩි app එකක් ඕනේ කිව්වා. ඉතින් app එක ගන්න හැටි වීඩියෝ අවසානයේ සුපුරුදු පරිදි කතා කරමු. ඉතින් යාළුවෝ මම දැන්ටත් app එක use කරනවා. ඉතින් මෙන්න මේ ආකාරයට මේ app එක මම open කරගන්නවා. හරියාලේ මෙන්න මේ app එක මුලින්ම open කරන කෙනෙක්ට මෙන්න මේ ඔයාලට බලාගෙන මේ හැකියාව තියෙනවා. අපේ ෆෝන් එකේ විවිධ වර්ණ රටා මතුවෙන ආකාරයට තමයි මෙන්න මේ app එක develop කරලා තියෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ app එක අපිට use කිරීමේ හැකියාව මෙන්න මේගොල්ලෝ ලබා දීලා තියෙන්නේ මෙන්න මේ ආකාරයට. ඉතින් ඔයාලට මෙන්න මේ විවිධ වර්ණ රටා වලින් ඔයාගේ ෆෝන් එක customize කරගන්න කොහොමද කියලාද මම කියලා දෙනවා. ඉතින් මෙතන ඔයාලට බලන්න. යාළුවෝ මෙතන ඔයාලට බලාගෙන මේ හැකියාව තියෙනවා dot එක icon එක මේක පාරක් touch කරගන්න. මෙහෙම touch කරගත්තාම එතනින් කැමති color එකක් select කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලා කැමති color එකක් select කරගෙන මෙන්න මේ ඔයාලට එතනම බලාගෙන මේ හැකියාව තියෙනවා set wallpaper කියලා යටම setting එකක්. මෙන්න මේ set wallpaper කියන එක ඔයාලා එකපාරක් touch කරගන්න. ඉතින් මම මෙන්න විදිහට මේකේ set wallpaper කියන එක එකපාරක් touch කරගන්න. ඉතින් මෙතන ඔයාලට බලාගෙන මේ හැකියාව තියෙනවා set wallpaper කියලා මෙන්න මේක ඔයාලා එකපාරක් touch කරගන්න. හරියන්නේ මෙන්න විදිහට මම මේ මගේ ෆෝන් එකේ ඉස්සරහට මේ wallpaper එක සකස් කරගත්තා. ඉතින් අපි බලමු මෙන්න මේක වැඩ කරනවද කියලා. ඉතින් ඔයාලට බලාගෙන මේ හැකියාව තියෙනවා මෙන්න මේ ආකාරයේ විවිධ වර්ණ රටා වලට මෙන්න මේ wallpaper එක අපිට use කරගෙන මේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේකෙන් පුළුවන් වගේ යාළුවෝ පුදුම කරන්න, ඔයාගේ නෑදෑයෝ හිතමුතුරෝ මෙන්න මේ ඔයාගේ යාළුවෝ වගේම මෙන්න විවිධ නොයෙකුත් අය මෙන්න මේ application එක මාර්ගයෙන් පුදුම කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකෙන් පුළුවන් ඔයාගේ ෆෝන් එකේ ලස්සනට customize කරගෙන මේ හැකියාවත් මෙන්න මේ application එක මාර්ගයෙන්ම ලබා දීලා තියෙනවා. ඉතින් වීඩියෝ ගැන මොකද හිතන්නේ ඉස්සරහට ඔනේ වීඩියෝ තාක්ෂණික ගැටලු සියලුම දේවල් කමෙන්ට් එකක් දාලා යන්න මම අනිවාර්යෙන් රිප්ලයි කරනවා. ඉතින් වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් යාළුවන්ට බලන්න share කරන්න. ඉතින් දිගටම SLMino YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනවා. හැමෝටම සුබ දවසක්. ඉතින් මම කිව්වා වීඩියෝ එකේ අවසානයේ කතා කරනවා කියලා app එකේ link එක තියෙනවා යාළුවනේ description එකේ පහසුවෙන්ම app එක download කරගන්න.